සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ඉතින් වෙනද වගේම අදත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා රසයට කියන YouTube channel එකට. ඉතින් අද මම හදන්නේ මුං ඇට කිරිබත්. විශේෂත්වය තමයි මම අද මේ මුං ඇට කිරිබත් එක හදන්නේ රයිස් කුකර් එකේ. බත් ඇට වගේම මුං ඇට මේ දෙකම ඇටකුණා වෙන්නේ නැතිව, ඒ වගේම කිරිබත් එකේ කෑලි කැඩෙන්නේ නැතිව, ගොඩාක් රසට ඒ වගේම ගොඩාක් සුවඳට මුං ඇට කිරිබත් එක රයිස් කුකර් එකේ හදාගන්නේ කොහොමද කියලා අද වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි මම අද හදන මේ රසවත් මුං ඇට කිරිබත් එක හදාගන්න අපිට අවශ්‍ය කරන දේවල් ටික. අපි දැන් බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම මුං ඇට කෝප්ප එකක් මේ විදිහට මම අරන් තියෙනවා. ඉතින් අපිට රයිස් කුකර් එකත් එක්කම එන මෙන්න මේ පොඩි කප් එක තමයි මම අද මුං ඇට වගේම හාල් මැන ගන්නත් අරගන්නේ. නමුත් මේ කප් එකම අවශ්‍ය නැහැ. ඔයා ළඟ තියෙන ඕනෑම කප් එකකින් මම අද මේ කියන විදිහට ප්‍රමාණයක් අරගන්න. ඉතින් මම දැන් ඊළඟට කරන්නේ මේ මුං ඇට ටික හොඳින් සෝදාගෙන මේ මුං ඇට ටික වැහෙන ප්‍රමාණයට වඩා වැඩි ප්‍රමාණයක් වෙන්න වතුර තියලා මේ ටික හොඳින් පෙගෙන්න තියලා තියෙනවා. ඉතින් රැයක් එළි වෙනකල්ම එහෙම නැත්නම් දවසක් වගේ කාලයක්ම මේ මුං ඇට ටික හොඳින් පෙගෙන්න තියලා තියන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද මේ මුං ඇට ටික ගොඩාක් හොඳට පෙගෙන්න ඕන අපිට මේ කිරිබත් එක හදාගන්න. ඉතින් මේ තියෙන්නේ මම මේ විදිහට හොඳින් පොඟවලා අරගත්ත මුං ඇට ටික. මේ බලන්න මුං ඇට හොඳින් පෙඟුණාම මේ වගේ ඇඟිලි දෙක අතරට මුං ඇටයක් තියලා තද කළාම මේ විදිහට හොඳින් පොඩි වෙලා යනවා අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ මට්ටමට එනකල්ම මුං ඇට ටික හොඳින් පොඟව ගන්න. දැන් ඊළඟට මම කරන්නේ මම මුං ඇට මැනගත්ත කෝප්පෙන්ම සුදු කැකුළු හාල් වලින් කෝප්ප එකමාරක් අරගන්නවා. දැන් මේ හාල් ටිකත් මම හොඳින් සෝදාගෙන මේ විදිහට රයිස් කුකර් එකේ භාජනයටම දාගෙන අරගෙන ආවා. ඉතින් දැන් අපි බලමු අපි හොඳින් පොඟවගත්ත මුං ඇට කෝප්පේ පෙඟුනට පස්සේ කොච්චරක් බවට පත් වෙලා තියෙනවද කියලා. මේ බලන්න කෝප්ප දෙකකුත් තව මේ වගේ පොඩි ප්‍රමාණයක් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් මම නම් මේ මුං ඇට ටික සේරම දා ගන්නවා. මොකද මුං ඇට කිරිබත් එක ගොඩක් රසවත් වෙන්න නම් මුං ඇට ගොඩක් තියෙන්න ඕනේ. නමුත් ඔයා මුං ඇට ගොඩක් දාලා කිරිබත් එක හදා ගන්න අකමැති කෙනෙක් නම් මුලින්ම මම කියව ප්‍රමාණයට වඩා පොඩ්ඩක් අඩුවෙන් මුං ඇට අරගන්න. දැන් අපි සාමාන්‍යයෙන් බත් එකක් උයන ගානට විතරක් වතුර තියලා අපි මේක උයා ගන්න තමයි හදන්නේ. ඉතින් මේ විදිහට බත් එකක් උයන ගානට විතරක් වතුර තියාගෙන රයිස් කුකර් එකේ ස්විච් එක ඔන් කරලා මම මේ බත් එක හොඳින් උයා ගන්නවා මුලින්ම. මතක තියාගන්න වතුර වැඩියෙන් තියන්න අවශ්‍ය නැහැ. ඔයා බත් එකක් උයන ගානට වතුර තියාගත්තාම හොඳටම ප්‍රමාණවත්. ඉතින් බත් එක ඉදෙන අතරතුර මේ විදිහට පොල් කිරි කෝප්ප එකමාරක් මම හදාගත්තා. මේ පොල් කිරි එක සාමාන්‍ය හොඳ උකු පොල් කිරි එකක් වෙන්න ඕනේ. මොකද කිරිබත් එක ගොඩාක් රසට ඒ වගේම සුවඳට එන්න නම් අපි හොඳට මේකට පොල් කිරි දා ගන්න ඕනේ. ඉතින් මම මෙතන කෝප්ප එකමාරක් වෙන්න අරන් තියෙනවා පොල් කිරි. මිලිලීටර් වලින් නම් පොල් කිරි මිලිලීටර් 350ක් මෙතන තියෙනවා. දැන් මේ පොල් කිරි එකට අපේ රසයට අනුව ලුණු එකතු කර ගන්න ඕනේ. ඉතින් මෙතනදි මතක තියාගන්න අපි කිරිබත් හදද්දී ලුණු බත් එකට දාගන්නේ නැතිව මේ විදිහට පොල් කිරි එකට දාගත්තාම කිරිබත් එක ගොඩාක් රසට හදාගන්න අපිට පුළුවන් වෙනවා. මේ විදිහට ඔයාගේ රසයට අනුව ලුණු එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න. මේ වෙලාවේ මගේ රයිස් කුකර් එකේ ස්විච් එක ඕෆ් වුණා. දැන් මේ වෙලාවේ විනාඩි 5ක් වගේ කාලයක් මේ විදිහටම තියලා පියන ඇරලා බලමු අපි කිරිබත් එක කොයි වගේද හැදිලා තියෙන්නේ කියලා. මේ බලන්න මේ විදිහට බත් එක ගොඩක් හොඳට ඉදිලා තිනවා අපිට මේ වෙලාවේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ බලන්න මුං ඇටත් ගොඩාක් හොඳට තැම්බිලා තියෙනවා. ඉතින් ඒ වගේම රයිස් කුකර් එකේ වටේට නම් මේ වගේ කිලිටි වෙලා තියෙනවත් අපිට බලා ගන්න පුළුවන් මේ වෙලාවේ. සාමාන්‍ය රයිස් කුකර් එකේ මුං ඇට කිරිබත් හදාගන්නදී ඉතින් මේක සාමාන්‍ය දෙයක් තමයි. ඒ නිසා කිරිබත් එක හදාගෙන ඉවරුණයින් පස්සේ අපිට ඉතින් රයිස් කුකර් එක හොඳින් පිරිසිදු කරගන්න පුළුවන්. දැන් මේ වෙලාවේ මම කලින් හදාගත්ත පොල් කිරි කෝප්ප එකමාරම මේ විදිහට බත් එකට එකතු කරගන්නවා. දැන් මේ පොල් කිරි ටික සේරම මේ විදිහට බත් එකත් එක්ක හොඳින් මිශ්‍ර වෙන්න මේ විදිහට හොඳින් කලවම් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට බත් ඇට මුං ඇට මේ දෙකම හොඳින් පොඩි වෙලා කිරි ටික හොඳින් බත් එකත් එක්ක මිශ්‍ර වෙනකල් හොඳින් කලවම් කරගන්න. දැන් නැවතත් රයිස් කුකර් එකේ පියන මේ විදිහට වහලා නැවතත් ඔන් කරගන්න.
ඉතින් මේ වෙලාවේ නැවත රයිස් කුකර් එක ඕෆ් වෙන කල්ම තියන්න ඕනේ නැහැ. විනාඩි 5ක් 6ක් වගේ කාලයක් තියලා අපිට ඕෆ් කරගන්න පුළුවන්. නමුත් මේ වෙලාවේ රයිස් කුකර් එක විනාඩි 10ක් වගේ කාලයක් යන්නත් කලින් ඉක්මනින්ම ඕෆ් වෙනවා. ඒ නිසා ඕෆ් වෙන කල්ම තියලා අරගත්තත් කමක් නැහැ. ඔයාට මේ කිරිබත් එක කැට කපා ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම රයිස් කුකර් එක ඕෆ් වෙන කල්ම වගේ තියලා තියන්න. එහෙම නැත්නම් විනාඩි 5ක් වගේ කාලයක් තියලා ඕෆ් කරගන්න. ඉතින් මමත් මේ විදිහට රයිස් කුකර් එක ඕෆ් වෙන කල්ම තියලා තිබ්බා. හරියටම විනාඩි 9ක් වගේ කාලයක් ගත වුණා මේක ඕෆ් වෙන්න මේ විදිහට. ඉතින් දැන් අපි බලමු අපේ මුං කිරිබත් එක කොහොමද හැදිලා තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ ගොඩක් හොඳට හැදිලා තියෙනවා අපිට මේ වෙලාවේ බලා ගන්න පුළුවන්. දැන් ඉතින් මේ වෙලාවේ මේ විදිහට නැවතත් හොඳින් කලවම් කරගෙන මේ කිරිබත් ටික මේ වාජනයෙන් ඉවත් කරගන්න ඕනේ. දැන් මේ විදිහට රයිස් කුකර් එකේ වාජනයෙන් මම කිරිබත් ටික ඉවත් කරගන්නවා. ඉතින් මේ වගේ පැතලි හැන්දකින් හරි එහෙම නැත්නම් කෙසෙල් කොල්ලයකින් හරි මේ වගේ ලස්සනට හදාගන්න. හැන්දේ කිරිබත් ඇලෙන ගතියක් තියෙනවා නම් මේ විදිහට හැන්ද එකපාරක් උණු වතුර එක්ක දාලා අරගන්න. දැන් මේ විදිහට හදාගත්ත කිරිබත් එක විනාඩි 20ක් වගේ කාලයක් මම හොඳින් නිවෙන්න තියලා තියෙනවා. ඒ වගේ කාලයක් නිවුණයින් පස්සේ මේ කිරිබත් එක ලස්සනට කෑලි කපා ගන්න අපිට පුළුවන්. නමුත් ඔයා උණු උණුවෙන්ම කන්න කැමති නම් මේ වෙලාවේ රස බලන්න පුළුවන්. ඉතින් විනාඩි 15කින් 20කින් වගේ පස්සේ මේ කිරිබත් එක මේ විදිහට අපිට ලස්සනට කැට කපා ගන්න පුළුවන්. මේ බලන්න කැට කැඩෙන්නේ නැතිව, බත් ඉහිරෙන්නේ නැතිව, ඒ වගේම ඇට්ටකුණා වෙලත් නැතිව ගොඩක් හොඳට කිරිබත් එක තියෙනවා අපිට මේ වෙලාවේ බලා ගන්න පුළුවන්. ඒ වගේම හරීම රසට වගේම හොඳ සුවඳකටත් තියෙනවා. ඉතින් ඔයා ගොඩක් කාර්යබහුල කෙනෙක් නම් මම අද කියලා දුන්න විදිහට හරිම ලෙහෙසියෙන් ඒ වගේම ගොඩාක් රසට ගොඩක් හොඳ මුං කිරිබත් එකක් මේ විදිහට රයිස් කුකර් එකේ හදා ගන්න පුළුවන්. ඔයාද මගේ මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න වගේම තවත් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. මේ වගේම වෙනස්ම විදිහේ රසවත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.